Hello guys, කොහොමද ඔයාලට? ඔන්න අවුරුද්දට shopping කරන්න බලන් ඉන්න ඔයාලට හොඳම හොඳ අවස්ථාවක් තියෙනවා. 4 වෙනිදා ඉඳලා 11 වෙනිදා වෙනකන් BMICH එකේ කොළඹ shopping festival එක පටන් ගත්තා. ඇඳුම් පැළඳුම්, සෙරප්පු, සපත්තු, හෑන්ඩ් බෑග්, ජුවෙලරි අයිටම්ස්, කොස්මැටික්, කිචන් එකට අවශ්‍ය දේවල්, ගෙදරට අවශ්‍ය දේවල්, මේ වගේ එක එක විදිහේ දේවල් ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. මුලින්ම කියන්න ඕන ඔයාලා මේ දෙන සපෝට් එකට ගොඩක් ස්තුතියි. ඉතින් මේ වගේම ඉස්සරහටත් ඔයාලගේ සපෝට් එක ලැබෙයි කියලා මං හිතනවා. අපි එහෙමනම් වීඩියෝ එකට යමු. ඉතින් මං මුලින් කිව්වා වගේ කොළඹ shopping festival එක ඊයේ තමයි පටන් ගත්තේ. ඒ කියන්නේ 4 වෙනිදා. 4 වෙනිදා ඉඳලා 11 වෙනිදා වෙනකම්ම තියෙනවා. ඉතින් මේක තියෙන්නේ කොළඹ BMICH එකේ. උදේ 10 ඉඳලා රෑ 10 වෙනකම් ඔයාලට යන්න වෙලාව තියෙනවා. එන්ට්‍රන්ස් එකේදී ටිකට් එකක් ගන්න ඕනේ. මේ ටිකට් එක රුපියල් 200ක් වෙනවා. ඇතුළු වුණු තැන ඉඳලම ස්ටෝල්ස් දෙකක් විතර තියෙනවා. DSI එක එකකුත් එතන තියෙනවා. ඉතින් අපි හරිම හෝල් එක ඇතුළට ගියාම තමයි ඔක්කොම ස්ටෝල්ස් ටික තියෙන්නේ. මේ පේන්නේ හෝල් එක. මේ විදිහට හෝල් එකට ඇතුළු වුණාට පස්සෙත් එතනත් ස්ටෝල්ස් තියෙනවා. මේ හෝල් එකේ මුල හරියම තියෙන ස්ටෝල් එක. ඉතින් මෙතන මේ වගේ ස්ටෝරේජ් බොක්සස්, බාස්කට් වර්ග තියෙනවා. මෙන්න මෙතනින් ඇතුළු වුණාම තමයි ඔක්කොම ස්ටෝල්ස් වගේ තියෙන්නේ. ඉතින් මං ගිය අවුරුද්දේ දෙසැම්බර් වලත් ඔයාලට වීඩියෝ එකක් ගෙනාවා මේකේ. මොකද දෙසැම්බර් මාසෙත් තිබ්බා. ඉතින් ඒ තිබ්බ ෂොප්ස් උත් ගොඩක් මෙතන තියෙනවා සහ තව අලුත් ෂොප්ස් සහ එහෙම නැත්නම් ස්ටෝල් වර්ගත් මෙතන තියෙනවා. මේ ස්ටෝල් එකෙන් අපිට පිලෝස්, පිලෝ කවර්ස් ඒ වගේ දේවල් ගන්න පුළුවන්. එක එක ප්‍රයිසස් වලට තියෙනවා 2000 ගණන්, 1000 ගණන් වගේ ප්‍රයිසස් වලට තියෙනවා. මේ ස්ටෝල් එකේ පොඩි ළමයින්ට ලස්සන ඇඳුම් තියෙනවා. ලස්සන ගවුම් එහෙම ගන්න පුළුවන්. ඉතින් පොඩි අයට ඇඳුම් ගන්න පුළුවන් ස්ටෝල් දෙක තුනම වගේ තිබ්බා. මෙතනට ආවොත් ඔයාලටත් ඔයාලගේ බජට් එක අනුව බලලා ගන්න පුළුවන් ලස්සන ඇඳුම්. මෙන්න මේ ෂොප් එකේ ගෝල්ඩ් ප්ලේටඩ් ජුවෙලරිස් තියෙනවා. ලස්සන ලස්සන මාල, බ්‍රේස්ලට්ස්, මුදු, කරාබු මේ හැමදේම තියෙනවා. මේවා සාමාන්‍යයෙන් ප්‍රයිසස් 4000 5000 වගේ යනවා බ්‍රේස්ලට් දිග මාල වලට එහෙම. මෙතන ලස්සන ඕවර්සයිස් ටී-ෂර්ට්ස් තිබ්බා. ඒවා 1500ක් තමයි වෙන්නේ. ලස්සන ඩිසයින්ස් වලින් තිබ්බා. ඒ වගේම තමයි කලර්ස් උත් එක එක පාටින් තිබ්බා. මේ ස්ටෝල් එකේ ප්ලාස්ටික් අයිටම්ස් අඩුවට ගන්න පුළුවන්. ඔයාලට පේනවනේ 200ට දෙකයි ඔහොම ඔහොම තියෙනවා. ඒ කියන්නේ ප්ලාස්ටික් කප්ස්, භාජන, බොක්සස්, ලන්ච් බොක්සස් මේ වගේ ඒවා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ රැක් වර්ගත් එයාලගේ තියෙනවා. ඉතින් ඒවටත් ඩිස්කවුන්ට් දීලා සේල් ප්‍රයිසස් වලට තමයි දෙන්නේ. මේ ස්ටෝල් එකේ පිරිමි අයට වගේම ගැහැණු අයටත් ඇඳුම් තියෙනවා. එයාලා එක ස්ටෝල් දෙකකට කඩලා එක ළඟ තියෙන්නේ. ඉතින් මෙතන පිරිමි අයට ගත්තාම සාමාන්‍ය 2000 ගණන් වලට එහෙම ෂර්ට්ස් තියෙනවා. මෙතන ලේඩීස් අයට ගත්තාම ලස්සන ගවුම් ගන්න මෙතනින් පුළුවන්. මේ ස්ටෝල් එකේ ටී-ෂර්ට්ස් එහෙම පිරිමි අයට තියෙනවා. ඒගොල්ලොන්ගේ හොඳ ඔෆර්ස් ටිකක් තියෙනවා ඒකේ. මම මේ ඔයාලට පෙන්නන්නේ ඔෆර්ස්. 1300 1500 වගේ ගණන් වල ඉඳලම ටී-ෂර්ට්ස් තියෙනවා. මේ ස්ටෝල් එකේ ලස්සන බ්ලවුස් වර්ග තියෙනවා. කුර්තා වගේ බ්ලවුස්, ඒ වගේම ස්කර්ට් වර්ග, ඔෆිස් එහෙම අඳින්න පුළුවන් බ්ලවුස් වර්ග මෙතනින් ගන්න පුළුවන්. එයාලගෙත් ඔෆර්ස් තියෙනවා. 750 වගේ ඉඳලම බ්ලවුස් වර්ග ගන්න පුළුවන්. මං මුලිනුත් කිව්වා වගේ ඉතින් මෙතන අපිට අවශ්‍ය ඇඳුම් පැළඳුම්, හෑන්ඩ් බෑග්, එතකොට ගෙදරට අවශ්‍ය දේවල්, ඒ වගේ ගොඩක් දේවල් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ආයුර්වේදික් දේවල් පවා මෙතන විකුණනවා. ඉතින් ඔයාලට ඒ වගේ දේවල් වුණත් ගන්න පුළුවන්. මෙතනත් අපිට ගෙදරට, කිචන් එකට එහෙම අවශ්‍ය අයිටම්ස් ගන්න පුළුවන්. මම මුලදිත් කිව්වනේ ඔයාලට මෙතන පොඩි අයටත් ඇඳුම් ගන්න පුළුවන් කියලා. ඉතින් මේ ෂොප්ස් දෙකම නැත්නම් ස්ටෝල් දෙකම පොඩි අයට ඇඳුම් ගන්න පුළුවන් තැන්. මෙන්න මේ වගේ ලස්සන බ්ලවුස්, ඔෆිස් එකට එහෙම හරියන විදිහේ බ්ලවුස් ගන්න පුළුවන් ස්ටෝල් කිහිපයකුත් තියෙනවා. මේක ස්ටෝල් එකක් ඒ වගේ. මේකේ ලස්සන බ්ලවුස් තිබ්බා. මේ ස්ටෝල් එකේ ලස්සන ස්ලිපර්ස්, හීල්ස්, ෂූස් ඒ වගේම පිරිමි අයට පවා හොඳ ස්ලිපර්ස්, ෂූස් වර්ග තියෙනවා. ඉතින් 1500, 2000 ඒ වගේ ප්‍රයිසස් අතර ලස්සන හීල්ස් එහෙමත් ගන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් ස්ලිපර්ස් වර්ග මෙතන ලස්සන ඒවා තියෙනවා. මේ ස්ටෝල් එකෙත් කිචන් එකට එහෙම අවශ්‍ය ගොඩාක් අයිටම්ස් තියෙනවා. කිචන් එකට විතරක් නෙමෙයි, ගෙදරට අවශ්‍ය පොඩි පොඩි අයිටම් එකේ ඉඳලා පවා තියෙනවා. ඉතින් ඔයාලා මේකට ගියොත් මේ ස්ටෝල් එකටත් ගිහින් බලන්න. මුලදිත් කිව්වා වගේ මෙතන කොස්මැටික් අයිටම්ස්, විවිධ ඇක්සසරීස් වර්ග ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට මේකප් අයිටම්ස් උනත් මෙතනින් ගන්න පුළුවන්. මේ වගේ ස්ටෝල් දෙක තුනක්ම තියෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔයාලට මේ ස්ටෝල් එකෙන් ඉම්පෝට් කරපු චොක්ලට් වර්ග, පාස්තා වර්ග, නට්ස් වර්ග, චීස් මේ වගේ ගොඩක් දේවල් ගන්න පුළුවන්. කලිනුත් කිව්වා වගේ මෙතන ගිය පාර තිබ්බ ස්ටෝල් වලට අමතරව මේ පාර ස්ටෝල් කිහිපයක්ම වැඩිපුර තියෙනවා. මෙන්න මේ ස්ටෝල් එකේ නම් පිරිමි අයට ගැහැණු අයට හැමෝටම ගැලපෙන විදිහේ වොච් වර්ග ගොඩක් තිබ්බා. මේ ස්ටෝල් එකෙත් ලස්සන එක එක ඩිසයින්ස් වලින් ගවුම් ගොඩක් තිබ්බා. මේ ස්ටෝල් එකේ කොස්මැටික්, ක්‍රීම් වර්ග මේ දේවල් වලට අමතරව ඔයාලා මෙහෙන්දි අඳින්න ආස නම් ඔයාලට ඒකටත් චාන්ස් එක තියෙනවා. මේ ස්ටෝල් එකෙනුත් ඔයාලට ස්ලිපර්ස් ගන්න පුළුවන්. එක එක ඩිසයින්ස් වලින් තියෙනවා. මෙතන ගැහැණු අය පිරිමි අය හැමෝටම අඳින්න පුළුවන් විදිහේ ටී-ෂර්ට්ස් තියෙන වගේම වෙනත් කියන්නේ ගැහැණු අයට අඳින්න පුළුවන් ටොප්ස් පවා මෙතන තියෙනවා. මේ ස්ටෝල් එකේ මාරම ලස්සන බෑග්ස් ගොඩක් තියෙනවා එක එක කලර්ස් ඩිසයින්ස් වලින්. ඉතින් මේක 1190ට, 1300ට, 1500 ඔය වගේ ගණන් වලට ගන්න පුළුවන් ලස්සන හෑන්ඩ් බෑග්ස් වර්ග තියෙනවා. මේ එජ් කියන ස්ටෝල් එකේ ඔයාලට ටී-ෂර්ට්ස් වලට ෂර්ට්ස් වලට 50%ක ඩිස්කවුන්ට් එකක් ගන්න හැකියාව තියෙනවා. මේ ගමගේ කියන ස්ටෝල් එකේ 2000 2500ට ඩෙනිම්ස් තියෙනවා. ලේඩීස්ලාට හරියන ඩෙනිම් ජැකට්ස් රුපියල් 500 ඉඳලා මෙතන ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන තව ලස්සන ටොප්ස්, බ්ලවුස් වර්ග, ඒ වගේම ෂර්ට් වර්ග පිරිමි අයට පවා මෙතනින් ගන්න පුළුවන්. ඉතින් මේ බ්ලවුස් එහෙම ගත්තාම 1400 ගණන් වල ඉඳලා ලස්සන ඒවා තියෙනවා. ක්ලාරා කියන ස්ටෝල් එකෙත් හෑන්ඩ් බෑග් වර්ග ගොඩක් තියෙනවා. එක එක සයිසස් වලින්, ඩිසයින්ස් වලින් මෙතනත් ගන්න පුළුවන්. මේ ස්ටෝල් එකේ හැම ටී-ෂර්ට් එකම රුපියල් 500යි වෙන්නේ. ඉතින් පිරිමි අයට එහෙම මෙතනින් ටී-ෂර්ට්ස් ගත්තොත් එහෙම රුපියල් 500ට ගන්න පුළුවන්. මේ ස්ටෝල් එකේ දිග පෑන්ට්ස්, ෂෝට්ස් එක එක ඩිසයින්ස් වලින් තියෙනවා. විශේෂයෙන්ම ලේඩීස්ලාට තමයි මෙතන තියෙන්නේ. ලස්සන ලස්සන ඒවා මෙතනින් ගන්න පුළුවන්. මෙතනිනුත් බෑග්ස් ගන්න පුළුවන්. මේකත් බෑග්ස් ගන්න පුළුවන් තවත් ස්ටෝල් එකක්. මේකේ වොලට්ස් උත් තියෙනවා. ඉතින් මේකේ වොලට්ස් ගත්තාම ලස්සන ඩිසයින්ස් වලින් හොඳ ඒවා තියෙනවා. දිග වොලට්ස් වර්ග. 1499 වගේ ඉඳලම වොලට්ස් ලස්සන ඒවා ගන්න පුළුවන්. මේ ස්ටෝල් එකේ මේ වගේ විවිධ ස්වීට් වර්ගත් තියෙනවා. තල, දොදොල් වර්ග ඔය වගේ දේවල් එතනත් තියෙනවා. මේ ස්ටෝල් එකේ තියෙන ඉම්පෝට් කරලා ගෙනපු දේවල්. ඉතින් මට මෙතන පෙන්වන්න බැරි වුණු තවත් ස්ටෝල් ගොඩාක් මෙතන තියෙනවා. ඉතින් ඔයාලත් කැමති නම් අනිවාර්යයෙන්ම ගිහිල්ලා බලන්න. මම මුලිනුත් කිව්වා වගේ ටිකට් එක 200 වෙන්නේ BMICH එකේ උදේ 10 ඉඳලා රෑ 10 වෙනකන් තියෙනවා. මං ආයෙ අලුත් වීඩියෝ එකක් අරගෙන ඉබ්බැනින්ම එන්නම්. Thanks for watching. See you soon..